හායි ෆ්‍රෙන්ඩ්ස්, මං ඔයගොල්ලන්ට උදේ පාන්දර පෙන්නන්න යන්නේ සුපිරි කුරුම්බා ඉත්තක් සහ වෑවර කියලත් කියනවා. ඇත්ත වශයෙන්ම මේ වෑවර ගහක් ගැන කතා කරනවා නම් ගෙඩි වලට වඩා සම්පූර්ණයෙන්ම අතු තිබෙනවා. තවද මේකේ මේ වෑවර ඉත්ත ගැන කතා කරනවා නම් ගෙඩි 500කට වඩා මේ ඉත්තේද උඩ ඉත්තේ ඇට්ටිද යට ඉත්තේ කලටිද ඊටත් පහතින් පොල්ද ඔයගොල්ලන්ට බලා ගන්නට පුළුවන්. තවද මේ වෑවර වර්ග ගැන කතා කරනවා නම් කොළ පැහැති ඒවාද දම් පාට ඒවාද කහ පාට ඒවාද, ඔන්න කහ පාට ඔන්න තැඹිලි පාට නැති පාටක් නෑ. එම්ම ඒවා සේලයින් වලට පවා ගන්නවා කියලා අපි කතාවක් අහලා තිබෙනවා. නමුත් ඒක ඕනෑවට වඩා පාවිච්චියට ගත්තොත් අපිට හෙම්බිරිස්සාව උණද කැස්සද හැකීමේ දේවල්ද ඔයගොල්ලන්ට බලා ගන්නට පුළුවන්. තවද ඒවා ඕනෑවටත් වඩා පාවිච්චියට ගත්තොත් අපි ලෙඩ වෙලා මැරිලා යෑමේ හැකියාවත් මෙන්න මේ වෑවර වලට තිබෙනවා කියලා හොඳින් මතක තබා ගන්නට.